අයිබෝවන් කියලා පිළිගන්නවා Mr.Dela YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවාලා හැමෝම අපේ එදිනෙදා ජීවිතේ වැඩ පහසු කරගන්න වගේම අන්තර්ජාලය හරහා වෙන මුදල් ලංකාවට ගෙන්න ගන්න වගේ දේවල් කරගන්න මෙන්න මේ easy cash එක ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. මෙන්න මේ හන්දා මේ easy cash account එක නිවැරදිව හදාගන්න කොහොමද කියලා අද වීඩියෝ එකෙන් අපි බලමු. තාම මගේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලේ තියෙන රතු පාට subscribe button එක උඩ එකපාරක් touch කරන්න. ඊට පස්සේ එන bell icon එකත් all දාලා තියාගන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. මුලින්ම ඔයා #111යි # dial කරගන්න ඕනේ. #111යි # dial කරගත්තාම ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන් welcome to easy cash service. මෙතනින් ඔයාගේ කැමති language එක තෝරගන්න. ඔයාලට පහසු language එක තෝරගන්න. මම මේක සිංහල තෝරගන්නවා කටි පහසු සඳහා. මෙතන නම් දෙක දාලා send කරන්න. ඊට පස්සේ මෙතන ලියාපදිංචිය කියන එක number 1 දාලා send කර. මෙතන අහන අය කටිය ලියාපදිංචි ගිණුම නැරඹීමට හේතුව තෝරන්න. නිවෙස් බිල්පත් ගෙවීමට, පවුලේ අයට මුදල් ලැබීමට, ව්‍යාපාර ගනුදෙනු වලට. මම නම් මෙතන ව්‍යාපාර ගනුදෙනු කියලා තෝරන්න. ඔයාලා කැමති එකක් තෝරගන්න පුළුවන්. පස්සේ ලියාපදිංචි මුදල් ලැබෙන ආකාරය තෝරන්න. පාඩිය, විකුණුම්, කොමිස් ලැබීම. මම නම් මෙතන දාන්නේ ව්‍යාපාර කියලා. මම මේකට ගන්න ඔන්ලයින් ජොබ් කරා හොයන මුදල් නිසා ඔයාලට පාඩියෙන් නම් පාඩිය දාගන්නත් පුළුවන්. කොමිස් ලැබීම නම් කොමිස් දාගන්නත් පුළුවන්. ඊට පස්සේ මම send කරනවා. මෙතන මේක security එක වැඩි කරන්න අපි මෙතන pin number එකක් දාගන්න ඕනේ. ඔයාලට නිතර මතක තියෙන pin number එකක් දාගන්න. මම දැන් මගේ pin number එක දාගන්නවා. දාගෙන send කරනවා. ඉලක්කම් 4ක pin number එකක් දාගන්න තිබ්බම ඉලක්ක 4යි දාගත්තේ. ආයෙත් අපි මේ pin number එක මෙතෙන්ට දාගන්න ඕනේ. පස්සේ අපි send කියන එක දෙනවා. ඊට පස්සේ ඔයාලට message එකක් එයි. අනිවාර්යයෙන්ම නිවැරදිව easy cash account එක හදාගත්තා නම් නිවැරදිව easy cash account එක හදාගෙන දිනවා. ඔයාගේ easy cash සේවාව active වෙලා තියෙන්නේ කියලා. ඊට පස්සේ ඔයා #111යි # dial කරපුවම ඔයාලා list එකක් බලා ගන්න පුළුවන්. ඒ list එකේ තියෙන සේවා වලින් ඔයාලට අවශ්‍ය සේවාව අවශ්‍යතාව වුණ ගමන් ඒ සේවාව number එක send කරලා ඔයාලට අවශ්‍යතාවය ලබා ගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලා තියෙන Android phone එක ගන්න ඔයාගේ Play Store එකට හරි ඔයාලා තියෙන්නේ Apple phone එක ගන්න ඔයාගේ App Store එකට හරි ගිහින් easy cash කියලා search කරපුවාම ඔයාලට මෙන්න මේකේ easy cash app එක බලා ගන්න පුළුවන්. ඔයාලට ඒ app එකත් install කරගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා අද වීඩියෝ එකත් ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. මේ වගේම ප්‍රයෝජනවත් වීඩියෝ ඔයා ළඟටම ගෙන්න ගන්න කැමති නම් පල්ලේ තියෙන රතු පාට subscribe button එක උඩ එකපාරක් touch කරන්න. ඊට පස්සේ එන bell icon එකත් all දාලා තියාගන්න. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like කරන්න. නොදන්න යාළුවන්ටත් බලන්න share කරන්න. ඒ වගේම ඔයාලා තියෙන ප්‍රශ්න, වීඩියෝ එක ගැන අදහස් comment එකක් විදිහට දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි මේ වගේම අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.